ආයිබෝවන් අද මම හැදුවේ අච්චාරු. උත්සව අවස්ථාවකට මම මේ හදන විදියට හරිම ඉක්මනින් අච්චාරුවක් හදාගන්න අපිට පුළුවන්. මේ තියෙන්නේ කරාඹු නැටි. එතකොට මේ අබ පේස්ට්, මේ මුරුංගා පොතු, ඉඟුරුයි සුදුලුණුයි තරාගෙන මේ තියෙන සුද්ධ කරගත්ත රතු ලුණු, එතකොට නයි මිරිසුයි යම මිරිසුයි. ඔයාලා කැමති මිරිස් වර්ගයක් ගන්න. මේ තියෙන පොඩි ගස්ලම් ගෙඩියකුයි කැරට් අලයකුයි හීනියට කපාගෙන. මැටි ඇතිලයක් ලිපේ තියලා ඒකට මම විනාගිරිය ටිකක් රත් වෙන්න දාලා මේ එකතු කරාන ඒකට මිරිස්. ගොඩක් වෙලා මේ මිරිස් ටික මේකේ තම්බ ගන්නෙ නැහැ. ඉක්මනින්ම ආපහු මේ ටික අයින් කර ගන්න ඕනේ. මෙන්න මේ විදිහට කලවම් කරලා මේක ඉක්මනින් අයින් කර ගන්න ඕනේ. ඊළඟට මම මේ එකතු කරානේ රතු ලුණු. රතු ලුණු ටිකත් ගොඩක් වෙලා තියන්නේ නැතුව ඉක්මනින්ම මේ විනාගිරි වලින් මෙන්න මේ විදිහට කලවම් කරගෙන මේකත් අයින් කර ගන්න ඕනේ. ඊළඟට මේ කපාගත්ත කැරටුයි ගස් ලැබුයි. මේ ටිකත් අර විදිහටම හරිම ඉක්මනින් ගොඩක් වෙලා විනාගිරි වල තියන්නේ නැතුව අර ගන්න ඕනේ. දැන් මේ ඉතුරු වෙන විනාගිරි ටික අපිට ආයෙත් පාවිච්චි කරන්න ගන්න බැරි වෙනවා. ඒ මොකද මේවට වතුර මිශ්‍ර වෙලා තියෙනවා. දැන් මේ තවත් ඇතිලියක් අරගෙන ඒකට විනාගිරි ටිකක් එකතු කරගෙන ඒකට මේ දාන්නේ අබ පේස්ට් එක. ඊළඟට මේ මුරුංගා පොතු, ඉඟුරුයි සුදුලුණුයිත් එකතු කරනවා. දැන් මේ ටික හොඳට මේකේ දිය කර ගන්න ඕනේ. දැන් මේ ලුණු නම් අවශ්‍ය පමණ එකතු කර ගන්න. ඊළඟට කහ. ආයෙත් මේ ටික කලවම් කර ගන්නවා. දැන් මේ ගම්බිරිස්. මේ ටික හොඳට මේ විදිහට දිය කරගෙන අර අපි තඹගත්ත රතු ලුණු මිරිස් ඒ ටික මේකට එකතු කර ගන්නවා. ටික දාලා මේ ටික හොඳට කලවම් කර ගන්න. අර විනාගිරි මිශ්‍රණය මේ හැම එකටම යන විදිහට. මේක හොඳට කලවම් වෙන්න ඕනි. ඊළඟට මේ ගස් ලැබුවේ කැරටුයි ටිකත්. ආයෙත් මේක මේ විදිහට කලවම් කර ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. ඊළඟට මම මේක සුදු රෙදි කෑල්ලකින් මේ විදිහට වහලා තියා ගන්නවා. මේක දවසක් තියලා පහුවෙනිදාට අපිට පාවිච්චිට ගන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට අච්චාරුවක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.